ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය කාලයක් තිස්සේ පවත්වන්න සැලසුම් කරපු LPL 2020 ලීග තරඟාවලිය මේ අවුරුද්දේ නොවැම්බර් 14 ඉඳන් දෙසැම්බර් 6 වෙනකම් පවත්වන්න නියමිතයි කියලා තමයි වාර්තා වෙන්නේ. මේ තරඟාවලියට මේ වෙද්දී තරඟ තහනමක් නිසා ක්‍රිකට් පිටියේ නැත් වෙලා ඉන්න ෂකිබ් අල් හසන් සහභාගී වෙනවා කියලා තමයි ආරංචි වෙන්නේ. බංග්ලාදේශ වෙබ් අඩවියක් වාර්තා කරලා තිබුණේ තරඟකාරී රටාවෙන් මිදිලා හිටපු ෂකිබ්ට මේ තරඟාවලිය එක්ක නැවත තරඟකාරී පිටියට එන්න පුළුවන් වෙයි කියලා. තරඟ පාවාදීමේ සිද්ධියක් නිසා ක්‍රිකට් තහනම් වුණු ෂකිබ්ගේ තහනම ක්‍රියාත්මක වුණු කාලයේ ජාත්‍යන්තර තරඟ ගොඩක් අඩුවෙන් පවත්වපු නිසා ෂකිබ්ගේ දඬුවම ෂකිබ්ගේ තරඟ වාර්තාවන්ට ලොකු බලපෑමක් කරන්න සමත් වුණේ නැහැ. මේ විදිහට අවාසනාවන්ත විදිහට තරඟ තහනම් වුණත් ඒක හොඳ විවේකයක් කරගන්න අවස්ථාව උදා වුණු ෂකිබ් LPL එක නැවත පිටියට ඇවිත් නැවතත් සුපුරුදු රිද්මයට එනවද කියන එක අපිට බලා ගන්න පුළුවන් වෙයි. බංග්ලාදේශ වෙබ් අඩවිය කියන විදිහට ෂකිබ්ට අමතරව ඔයින් මෝගන්, යෝරාජ් සින්, ඒබී ඩිවිලියර්ස්, සුනිල් නරේන්, ක්‍රිෂ් ගේල්, සොයිබ් මලික්, සයිඩ් ඇෆ්රිඩි වගේ ප්‍රබලයෝ රාශියක් ක්‍රීඩා කරන්න නියමිතයි. මේ විදිහට ප්‍රබලයන් රාශියක් එක්ක නැවතත් අපි ආදරය කරන ක්‍රිකට් වසන්තය ආරම්භ වීම නම් ක්‍රීඩා ලෝලීන්ට ලොකු සතුටක් වෙයි. මෙන්න වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙදී ඔයාට සුබ දවසක්.